ඊයේ දිනේදී කිලිනොච්චියේ ඒනමයේ මාර්ගයේදී පුද්ගලයින් 23 දෙනෙක් පමණ සහභාගී වූ වී උද්ඝෝෂණ ව්‍යාපාරයක් පවත්වනු ලැබුවා මොවුන් ප්‍රකාශ කර සිටියේ පොලිස් අත්අඩංගුවේ පසුවන මොවුන්ගේ ඥාතීන් වහාම උදාහරණ ලෙසයි විශේෂයෙන්ම මේ සම්බන්ධව සොයා බැලීමේදී අනාවරණය වූයේ මෙම අයගේ ඥාතීන් පොලිස් ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා ඔවුන් අත්අඩංගුවට ගෙන තිබෙන්නේ නැවත වරක් LTT සංවිධානය ප්‍රතිසංවිධානය කිරීමට අදාළවයි විශේෂයෙන්ම මේ සම්බන්ධව ලැබුණු බුද්ධි තොරතුරක් අනුව 2020 මාර්තු මාස දෙවැනි දින පුද්ගලයන් 3 දෙනෙක් අත්අඩංගුවට ගන්න ලැබුවා ඉන්පසු තවදුරටත් විමර්ශනය කිරීමේදී පුද්ගලයන් 23 දෙනෙක් අත්අඩංගුවට ගන්න ලැබුවා මේ වන විට පුද්ගලයන් 26 දෙනෙක් ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාශයේ බාරේ සිටිනවා ඒ වගේම ඔවුන්ගෙන් කළ ප්‍රශ්න කිරීම් වලදී අනාවරණය වී තිබුණේ විශේෂයෙන්ම ඔවුන් නැවත වරක් LTT සංවිධානය ප්‍රතිසංවිධානය කිරීම ඒ වගේම වෙනත් ආකාරයේ කටයුතු වල නිරත වීම යන කාරණා ඒ වගේම ඔවුන් බාරේ තිබී විවිධ පුපුර්ණ ද්‍රව්‍ය ඩෙටනේටර් ආදියත් සොයාගනු ලැබුවා දැන් මේ පිළිබඳව විශේෂයෙන්ම අන්තර්ජාතික වශයෙන් සිටින ඩයස්පෝරාවේ යම් යම් කණ්ඩායම් පුද්ගලයන් විසින් මෙම පුද්ගලයන් හේතුවක් නොමැතිව අත්අඩංගුවට ගෙන ඇති බවට පෙන්වීම සඳහා මෙවැනි උද්ඝෝෂණ ව්‍යාපාර පවත්වනු ලැබෙනවා LTT ත්‍රස්තවාදයේ මේ රටේ වසර 30කට ආසන්න කාලයක් පැවතුණා එම ත්‍රස්තවාදයෙන් සිංහල දෙමළ මුස්ලිම් සහෝදර ජනතාව දහස් ගණනක් මිය ගියා දසදහස් ගණනකට අවතැන් වීමක් සිදු වුණා ඒ වගේම ආරක්ෂක හමුදා පොලිස් සමාජිකයින් මිය ගියා ඒ යුද්ධය 2009 අවුරුද්දේ මැයි මාසයේදී අවසන් කරනු ලැබුවත් නැවත නැවත විවිධ බලපෑම් විවිධ පුද්ගලයන් විසින් අපේ රටේ සාමය සමගිය නැති කිරීම සඳහා නැවත මෙම ව්‍යාපාරය පණ ගැන්වීමට උත්සාහ කරා නමුත් එම සියලු උත්සාහයන් අසාර්ථක කිරීමට බුද්ධි අංශ ඒ වගේම ආරක්ෂක හමුදාවන්ට පොලිසියට හැකියාවක් ලැබී තිබෙනවා ඊයේ දිනේදී මෙම උද්ඝෝෂණය පැවැත්වීමේදී මොවුන් සඳහන් කළ පුද්ගලයන් සියලු දෙනාම අත්අඩංගුවට ගෙන තිබෙන්නේ නැවත වතාවක් ත්‍රස්ත ක්‍රියාවල නිරත වීම ඒ වගේම මේ රටේ ඒකීයභාවය සහ භෞමික අඛණ්ඩතාවයට හානි කිරීම වැනි ක්‍රියා කිරීමට තැත් කිරීම සම්බන්ධයෙන් ඕනෑම රටක ඕනෑම රාජ්‍යයක එම රජයට විරුද්ධව කැරලි ගසනවා නම් වෙනම රාජ්‍යයක් පිහිටවීමට උත්සාහ කරනවා නම් එවැනි අය අත්අඩංගුවට ගැනීම ඔවුන් පිළිබඳව නීති ඉදිරියට පැමිණීම පොලිසියේ කාර්යභාරය සහ වගකීම වෙනවා ඒ අනුවයි මෙම කටයුතු සිදු කර තිබෙන්නේ ඒ හැරෙන්නට කිසිම ආකාරයක වෙනත් කටයුත්තක් සිදු කර නැහැ එම අත්අඩංගුවට ගත් පුද්ගලයන් දැනට පොලිසියේ භාරයේ සිටිනවා ඔවුන් රටේ පවතින නීති අනුව අධිකරණය වෙත ඉදිරිපත් කර අවශ්‍ය කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා ඒ නිසා මෙම ජාත්‍යන්තර වශයෙන් යම් යම් ප්‍රචාරයන් ලබා ගැනීම සඳහා ඒ වගේම නැවත වතාවක් මෙම ත්‍රස්ත ක්‍රියාවන්ට ඒ වගේම ත්‍රස්ත ක්‍රියා මෙහෙවන වෙනත් දේශීය විදේශීය බලවේග වලට පෙන්වීම සඳහා මෙවැනි ක්‍රියා සිදු කර තිබෙනවා නම් මෙම උද්ඝෝෂණයේදී සඳහන් කළ පුද්ගලයන් සෑම දිනකම අත්අඩංගුවට ගෙන තිබෙන්නේ මේ රටේ නීතියට අනුව ඒ වගේම ඔවුන් නැවත වතාවක් LTT සංවිධානයේ ප්‍රතිසංවිධානය කිරීමට උත්සාහ කිරීම ඒ වගේම එවැනි ක්‍රියාකාරකම් වල යෙදීම පිළිබඳව පැහැදිලි සාක්ෂි මතයි ඒ අනුව ඔවුන් විසින් පොලිසිය විසින් මොවුන් හේතුවක් නොමැතිව අත්අඩංගුවට ගෙන ඇතැයි සඳහන් කරන කරුණ සම්පූර්ණයෙන්ම අසත්‍යක් බව ප්‍රකාශ කිරීමට කැමතියි. breaking.lk